සජීවී ගුවන්විදුලි නාට්‍ය අද කතාව බයිසිකල් පියා දෙක. මෝටර් සයිකල් පියා දෙක. හරිද? හරි. දැන් අර මෝටර් සයිකල් පියා ඉන්නව දන්නවනේ. මෝටර් සයිකල් පියා කියන්නේ මිනිහා ඉතින් ඔය සයිකල් ඔක්කොම මේ ඒවා මිනිහාගේ තව ඔක්කොම තියෙන්නේ මෝටර් සයිකල් හදන වැඩ මිනිහා වැඩ පොළේ ඉන්නවා. ඉන්නකොට එනවා ගමේ සීදොරිස් මාමා. සීදොරිස් මාමා එනවා. බලන් ඉන්නේ ඉතින් සීදොරිස් මාමා එන්නේ මෝටර් සයිකලේ. ආ මමද සීදොරිස් මාමා? ඔව්, සීදොරිස් මාමා. ආ. ආ සීදොරිස් මාමා. මොකද්ද මේ අනේ? බයිසිකලේ පොඩ්ඩක් ඔව් බලා ගන්න. සීදොරිස් මාමලා ගන්න බයිසිකල් මේ අර කොල්ලෝ වඩින බයිසිකල් එක ගන්න. ඈ ලාභෙට අහු වුණා ඉතින් පරණ එකක්. ඔව් පරණ නෑ, ඒක නෙමෙයි මේ පුතේ. ඔව්. මේක චුට්ටක් බලන්නකෝ. ඕක ඉතින් බලනවා නම් මාම සේරම බලන්න ඕන පරණ භාණ්ඩයන්නේ. අපි පරණයි නේ පුතේ දැන්. අපිට හරියන්නේ පරණ ඒවා තමයි. හොඳයි හොඳයි. ඒ වුණාට මේක ඒ කාලේ කොල්ලෝ පැදපු ඒවා. ඈ ඒක හරි. ඉතින් හැබැයි මෙහෙමයි ඉතින් අලුත් ඔය නියම ජපන් බඳිනේ මේවා. ආ ඔව් ඔව්. කො බලන්න. නෑ අවුලක් නෑ මේකේ. පොඩි එකක් තියෙනවා. ඈ? ඔව්. පොඩි එකක් තියෙන විදියක් නෑනේ මේකේ. ඊයේ අවශ්‍ය මට දැනුනේ. දැන් නම් නෑ. ඊයේ ඊයේ අවශ්‍ය බං ගිහිල්ලා එනකොට හැන්දෑවේ 8 9 විතර වුණා. එනකොට නිකන් මං බැලුවේ නිකන් 50ට 100 වෙනකොට 50 සේෆ්. 100 වෙනකොට නිකන් විසි කරනවා වගේ ගතියක් තියෙනවා. ඒක තමයි ඉතින් කියන්නේ මේ මාමේ. 50ක් ඇතිනේ හොඳටම. ඈ? ඒ කියන්නේ? දැන් මාමලා වයසයි. ඈ අනිත් එක මෝටර් සයිකල් වල යන්නේ. 50කට වඩා ගන්න එපා. 100 හොඳ නෑ. 100 ගත්ත ගමන් මාමලාට ඉස්සර ගාපු ගෙයිලි ගාන්න බෑනේ දැන්. 50ක් ගාලා ඉන්න ඉවරනේ වත් ටිකක් කාලා. උඹ මට මේ මං අඩි ගහන ඒවා කියන්න උඹ බයිසිකලේ හදාං 50ක් ගහන 100ක් ගහන කියලා අඩි නෙමෙයි ගොනෝ. මේක ස්පීඩ් එක. සජීවී ගුවන්විදුලි නාට්‍ය අද කතාව මෝටර් සයිකල් පියා මිනිහා අද ගැරේජ් එකේ ඉන්නවා. එයා ගාවට බයිසිකල් හදන අය එනවා. එයාගේ මෝටර් සයිකල් හදන කට්ටිය එයා ගාව වැඩ කර ගන්න. ඕන දවසක් ඉන්නකොට එනවා එක්කෙනෙක් එනවා. තල්ලු කරගෙන එන්නේ බයිසිකලයක්. මේ අයියේ. ආ? මේ බයිසිකල් හදන්නේ නේද? බෝඩ් දෙකක් තියෙන්නේ මේ මන් අනේ නෑ මං මේ පැත්තේ නෙමෙයි. කොයි පැත්තේ වුණත් බෝඩ් දෙකක් තියෙනකොට මෝටර් සයිකල් රිපෙයාර් කරනු ලැබේ කියලා. මගෙන් අහන බයිසිකල්. මං මේ ගමනක් යන ගමන් මේ බයිසිකල් නතර වුණා නේ එකපාර බුක් ගා. බයිසිකල් නතර වෙනවා. ඉතින් ඒ වෙලාව එක එක ලෙඩ වෙනවනේ. චුට්ටක් බලලා දෙනවද මං දුර ගමනක් ඉඳලා එන්නේ. දුර ගමනක් යන්න බයිසිකලේ හොඳට තියෙන්න ඕනේ. ඒක තමයි එකපාර බුක් ගෑවා. කවුද? බල්ලෙක් පනින්න ඇති ෂුවර් එකට. නෑ නෑ බයිසිකලේ. බයිසිකලේ සයිලන්සර් එක ආව නිකන් බුක් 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 ගාලා නතර වුණා. පෙට්‍රල් නැතුව ඇති මල්ලි. පෙට්‍රෝල් තියෙනවා, පෙට්‍රෝල් තියෙනවා, පෙට්‍රෝල් බොක් එකක්ද දන්නේ නෑ. පෙට්‍රෝල් බොක් ඒවට බුක් බුක් ගන්න නෑ. ඈ? ඉන්න බලන්න පොඩ්ඩක් ඉන්න බලන්න. මේක ඉතින් පෙට්‍රෝල් අනේ බලන්න පොඩ්ඩක් ඉන්න බලන්න. ඒ මං දන්නේ බයිසිකල් ගන්නවා පදින්න ඔක්කොම කරනවා. ආ දැන් පෙට්‍රල් වහලානේ තියෙන්නේ මෙතන. ඈ? පෙට්‍රල් වහලානේ. ටැප් එකද? ආ, ටැප් එක. එහෙනම් ටික දුරක් ආවනේ. ටික දුරක් ඉතින් තියෙන පොම්පේ තියෙන ටිකෙන් එනවනේ. එහෙමද? අනේ. ඉන්න ඉන්න පොඩ්ඩක් ඉන්න අරලා දෙන්න පොඩ්ඩක් ඉන්න. ඔව් ස්තුතියි. මේක මේ හරි. හරි නේද? හරි යන්න යන්න ඈ, එන්නම් අයියා, ඈ, හරි, හරි. ඈ, ඈ, පරිස්සමෙන් යන්න, ඈ. හරි, හරි, හරි. ඔය විදියට අරයා බයිසිකලේ නගලා රූං ගාලා ගියා. ඒ යනකොටම එක්කෙනෙක් දුවගෙන එනවා. පියයි, පියයි, පියයි. ඈ, මොකද පියයි මේ රතු පාට බයිසිකලයක් පැදගෙන එකෙක් ආවද? රතු පාට බයිසිකලයක්? ඔව් මගේ බයිසිකලේ උස්සලානේ පියයි. දැන් තල්ලු කරන් හරි පැදගෙන හරි ආවේ නැද්ද? මෙහි පැත්තේ මෙතනින් ගියේ නැද්ද? දැක්කේ නැද්ද? කළු එකෙක්ද? ඔව්. රතු පාට බයිසිකලේ උඹේද? ඔව් මගේ එක. මෙතනට ඇවිල්ලා දැන් මං හදලා දුන්නේ ඔය ඇරලා ගියේ. හදලා දුන්නා? සජීවී ගුවන්විදුලි නාට්‍ය අද කතාව මෝටර් සයිකල් පියා. මෝටර් සයිකල් පියා ඉන්නෝ එයාගේ ගැරේජ් එකේ. ඉන්නකොට එනවා තව මිනිහෙක් එනවා. තරුණයෙක් නේද? තරුණයෙක්. නෑ මේක තරුණයා කියලා ලියලා තින්නේ ඒකයි. කමක් නෑ එන්නකෝ තරුණයා එන්නකෝ එහෙනම්. මිස්ටර් පියා. ඈ? මිස්ටර් පියාද? මිස්ටර් පියාද? මං ඇයි මොකද මිස්ටර් පියා? මිස්ටර් පියා මේ මගේ මේ බයිසිකලේ. ඔව්. ඔයාගේ ඔයාගේ තමයි. මගේ බයිසිකලේ මේ මේක මේ අදින්නේ නෑනේ. ඈ? අදින්නව හොරයිනේ. මොකද්ද බයිසිකලයක්ද ඔයාගේ මේක? ඔව්. අදින්නව හොරයි කියන්නේ? ඔව්. මොනවද මේක අදින්නේ ඔයා? අදින්න කියන්නේ මම ඉතින් අර මගේ මම යනවා. ඔව්. එහෙම මොකුත් නෑ ඉතින් ගෑනු ළමයා යනවා මගේ. ගෑනු ළමයා යනවා? ඔව්. ඉතින් මිනිස්සු ගෑනු ළමයාව දාගෙන යන එකට එහෙම අදිනවා කියලා කියනවද එහෙම මිනිස්සු? ඔව් එහෙම නේ. කියනවද එහෙම හරි නෑ නේද? ගෑනු ළමයාව නේද ඒ ඔව් දාගෙන නෑ, යන්නේ? ඔව්, ඒක හරි නෑ. අදින කතා කියන්නේ. ඔව්, ඒ කියන්නේ නැගලා යනකොට යන්න බෑ ස්පීඩ් එක මදි. ස්පීඩ් එක ගෑනු ළමයා දාගෙන යනවා නම් ඒ ඇති. ඈ? ඔය තියෙන ප්‍රමාණය ඇති. ඒ ඒකට වඩා යන්න බෑ. මොකද ඒ ගෑනු ළමයා තාම තවම බැඳලා නෑ නේද? නෑ, බැඳලා නෑ. ඉතින් කාගේ හරි ළමයෙක් ඔය තවුසලා ඔය ස්පීඩ් කරන්න කියලා මොනවා හරි වුණොත් ඒ ළමයාගේ දෙමව්පියන්ට දුකයිනේ. ඒ හින්දා ඔය ගානට යනවා. ඔව් නේද, ඒක තමයි. හැබැයි තව එකක් තියෙනවා, ඒ පොඩි ප්‍රශ්නයක් මිස්ටර් පියා. මේ මොකද්ද? බ්‍රේක් අහන්නේ නෑනේ. බ්‍රේක් අහන්නේ? වෙලාවකට ඔව්. බ්‍රේක් ගහන්න ඉතින් බ්‍රේක් ගහනවා. එතකොට අහයි. බ්‍රේක් අහන්නේ. ඒක තමයි පොඩ්ඩක් නේ. නැත්තම් පොඩ්ඩක් තදින් කියලා බලන්න, එතකොට අහයි සමහර විට. එහෙම නෙමෙයි මං කියන්නේ බ්‍රේක් එක ගැව්වම ඒක මේවා වෙන්නේ නෑ කියන එක නේ මං කියන්නේ. ඉතින් ඒක ඒ විදිහට කියනවාකෝ මේ බ්‍රේක් අහන්නේ ඈ? එහෙමයි. අදින්නේ මොනවද ඔය මේ කියන්නේ? සජීවී ගුවන් විදුලි නාට්‍ය අද කතාව මෝටර් සයිකල් පියා. මෝටර් සයිකල් පියා ගාවට ඕන තවත් මෝටර් සයිකලයක් අරගෙන අපේ මිත්‍රයෙක් සැපත් වෙනවා. කොහොමද? කොහොමද, කොහොමද මචං පියා? ඔය ඉන්නවා බං, ඔය ඉන්නවා. උඹ අපිත් එක්ක වොලිබෝල් ගැහුවා නේ. ඔව්, ඔව්, ඔව්. මට මතකයි ඒක තමයි. උඹ නේද අර ඩෑෂ් එකම ගැහුවේ? ඔව්, ඔව්, මම. මේ මග අර ඩෑෂ් බං ඒක. අල්ලන්න බෑනේ උඹ ඈ? ඩෑෂ් එක. ඔව්, ඔව්. තාමත් උඹ ගහනවද බං ඩෑෂ් ගහනවද? ඈ? ඩෑෂ් ගහනවද තාම? ගහනවා, ගහනවා. ඩෑෂ් දිනේෂ් නේ කියන්නේ මට. මට මතකයි ඩෑෂ් දිනේෂ්. ඔව්. හරියට හරි මතකයි දැන් නැද්ද මතකයි. මොකද ආවේ බං කියන් බලන්න. බයිසිකලේ ආවා ඉතින්. බයිසිකලේ හරි, හරි, හිටන් පොඩ්ඩක් බලන්න. පෙන්නන්න කියලා. අයියෝ මොනාද ඉතින් අපි ඉන්නවනේ උඹලට ඕන දෙයකට. මේ බ්‍රේක් වදින්නේ නෑනේ. නෑ බ්‍රේක් වදිනවා, බ්‍රේක් නියමට වදිනවා. ඉස්සරහ පස්ස දෙකම හොඳයි. බ්‍රේක්. එහෙම අවුලක් නෑ නේ. ඔව්. පෙට්‍රල් මොකද නිකන් පොඩ්ඩක් බ්ලොක් වෙනවා වගේ නේද පෙට්‍රල් මේක? ඒ කියන්නේ? පෙට්‍රල් නිකන් හිටිනව නේද චුට්ටක්? නෑ. ඈ? නෑ නෑ පෙට්‍රල් හොඳට වැඩ කරනවා පෙට්‍රල්. 65ක් වැඩ කරනවා. පෙට්‍රල් වැඩ කරනවද? ඔව්. හොඳටම සුවඳටත් දුවනවා මේක. එහෙමද? නියමයි. මේක මේ අර මේකේ ක්ලච් එකේ ප්‍රශ්නයක් තියෙනේ. මම මේ ජාතිය එනවා ඒ ක්ලච් එකේ නෑ, ලෙඩ නෑ, එනවා. ක්ලච් එක හොඳයි. ඈ? ක්ලච් එක හොඳයි. එතන නියමට දුන්නාම ගානට කනෙක්ට් වෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. ලයිට් එක එළිය මදි වෙනවා. ඒක හරි. නෑ. ඈ? ඔව්, එළිය තියෙනවා නියමට. මේකේ? ඔව්. කොච්චර කාලෙද කිව්වේ අරගෙන දැන්? අවුරුද්දකට වැඩි. එහෙනම් ඉතින් මේක සුද්ධ කරමු. මේක ප්‍රශ්නයක් නෑ. ප්ලග් වල කාබන් නේ. නෑ, ඉතින් හොඳට ස්පාක් එක යනවා. මම කිසිම කතාවක් ගහපු ගමන් ස්ටාර්ට්. බ්‍රේක් හොඳට තියෙනවා. අදින්නේ කරන්නේ නෑ, පැත්තට යන්නේ නෑ, හොඳටම තියෙනවා. හොඳට බර අදිනවා, කඳු අදිනවා, එහෙම කිසි කචල් එකක් නෑ. එහෙනම් මොකද දැන් මේකේ තියෙන ප්‍රශ්නේ? නෑ, මේක දැන් අරගෙන අවුරුද්දක් පැන්නා දැන්. හරිද? අවුරුදු එකහමාරක් විතර ඇත්තටම කිව්වොත්. ඒ ගත්තත් හරි මේ පියා මචං. කිසිම ලෙඩක් නෑනේ මේ බයිසිකලේ. පොඩ්ඩක් බලහන්කො මොකද කියලා. ඈ? සජීවී ගුවන්විදුලි නාට්‍ය අද කතාව මෝටර් සයිකල් පියා. පියා ඉන්නෝ ගැරේජ් එකේ. ඔන්න තව කෙනෙක් එනවා බයිසිකල් එකක. පියා. ගත්තද බයික් එක? ගත්තා, ඊයේ ගත්තේ. හොඳයි, හොඳයි, හොඳයි. පියා. ඔව්. මේ මචං මේකේ මොකද සීන් එකක් තියෙනවා මොකක් හරි. බලමු අපි ඉන්නේ ඒක තමයි, ඒක තමයි. මේ මට හිතෙන්නේ ක්ලච් එක. නිකන් අමුතු ගඳක් එනවා නේ බං. නිකන් අර නිකන් එන්නේ බාර ක්ලච් ප්ලේට් එක මෙහා වෙනකොට ගඳ. කර ගඳ නේ. කර ගඳ නිකන් අර කුණු ගඳ වාගේ ගන්න එන්නේ. එහෙම එකක් එනවා නේ දිගටම. එනවා තමයි කුණු ගඳක් එනවා. ඈ? කුණු ගඳක් එනවා. ඒක නේද මං පැඩගෙන ආවිල්ලා මේ ගෙදර නතර කරලා තියෙනකොටත් ආවා මම ක්ලච් එක මං හිතන්නේ බ්‍රේක් එක අවුලක් නෑ මං බැලුවා. ඉන්නකෝ බලන්න, ඉන්නකෝ ක්ලච් එක බදලා මට හිතෙන්නේ. ක්ලච් එකේ තමයි එනවා ඇත්තේ. කුණු ගඳන්නේ? ඔව් ඔව්. රයිට්. අවශ්‍ය මාර මිනිහෙක් නෙවෙයි. ඇයි බං hina වෙන්නේ මේ බඩේ ඉතින් පරණ බයිසිකලයක් තමයි ගත්තේ. ඉතින් ඒවට hina වෙන්න ඕනේ. කවද්ද ගත්තා කිව්වේ? ඊයේ ගත්තේ. මොකද්ද ගඩක් නේද එන්නේ? ඔව් ක්ලච් එක නේද? ක්ලච් එක. මේ ජෝන් අයියා මාළු හැදපු බයිසිකලේ කුණු මාළු ගඳ එන්නේ. මේ සීට් එකක් හරි කරලා තවුසෙට විකුණලා තියෙන්නේ. මේක හොඳට හෝද ගන්නවා. එතකොට හරි. සජීවී ගුවන් විදුලි නාට්‍ය අද කතාව මෝටර් සයිකල් පියා. මෝටර් සයිකල් පියා කියන පියදාස කියන එක්කෙනා ඔන්න එයා ගාවට බයිසිකල් හදන්න එන අයගේ කතාවයි අද සජීවී ගුවන් විදුලි නාට්‍යෙන් දිගහැරෙන්නේ. ඔන්න තව කෙනෙක් එනවා බයිසිකලයක් හදාගන්න. එන්න, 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 මොකද කරන්නේ? එන්න. ඔයාගේ මොකද්ද ප්‍රශ්නේ? ආ? පියදාසයි. මේ මෙයානේ කොහොමද? මේ? ඔව්. මෝන් මං ගත්තා. ඈ? ටේලර් එකක් ගත්තා. මොකද මල්ලි ටේලර් එකක් ගත්තේ? ට්‍රැක්ටරේ අරන් ඉන්න බෑ ටේලර් එක ගන්න. නෑ නෑ ටේලර් බයික් එක. මං බැලුවා. මොකද්ද මේ ටේලර් එකක් ගත්තේ කියලා. ට්‍රැක්ටරේ ගන්න ඕනේ ටේලර් එක ගන්න ඉස්සෙල්ලා. ඔව්, ටේලර් එකක් නෙමෙයි, ටේලර් බයිසිකල්. ටේල් බයිසිකලයක්. ඔව්. ට්‍රේලර් කියලා එක, ට්‍රේල් බයික්. ට්‍රේලර්. හොඳයි. මේ මම අහන්න ආවේ දැන් මං ඒ දවස්වල ඉඳන් බයිසිකල් පදිනවනේ. ඔව්, මට මතකයි. මේ මං නිකන් අහන්න ආවේ, ඔයා ඉතින් දන්නවනේ. ඔව්. මේ බයිසිකල් දැන් ඔය කියන්නේ ඔය බයිසිකල් වීල් කරන්නේ. ඔව්. ඒ කියන්නේ අර පිටිපස්ස රෝදේ යන්නේ. මං දැකලා තියෙනවා, මං දන්නවා. ඒම යන්න නම් කොහමද අයියේ තියෙන්න ඕනේ? ඒ කියන්නේ මොනවද තියෙන්න ඕනේ? එහෙම වීල් කරන්න නම් මොන වගේද ඒක? ඒ කියන්නේ ඒ සුදුසුකම මොන වගේද වෙන්න ඕනේ? ඒක කරන්නයි මට ඕනේ. ඔයාට කරන්න ඕනේ. ඔව්. එහෙම කරන්න නම් මල්ලි සුදුසුකම් දෙකක් තියෙන්න ඕනේ. ඒ මොනවාද? පළවෙනි සුදුසුකම තමයි මල්ලි බය නැති වෙන්න ඕනේ. බය නැති වෙන්න ඕනේ. ඔව්, ඔව්. ඔව්. දෙවනි සුදුසුකම තමයි වඩා වැදගත්. දෙවනි සුදුසුකම තමයි බයිසිකලේ අනුන්ගේ වෙන්න ඕනේ.